Hello everyone, welcome to Saman Yapa YouTube channel. ඇයි එහෙනම් ඔයා මට ඒ ගැන කිව්වේ නැත්තේ? ඇයි එහෙනම් ඔයා මට අද එන්න කිව්වේ? ඇයි එහෙනම් ඔයා ඉංග්‍රීසියෙන් කතා නොකරන්නේ? අද පාඩමින් මම ඔයාට කියලා දෙන්නේ මෙන්න මේ වගේ දේවල් කොහොමද අපි එදිනෙදා කතා බහේදී භාවිතා කරන්න කියලා. ඒ නිසා සුපුරුදු විදිහටම පාඩමේ මුල ඉඳන් අවසානයේ දක්වා රැඳී ඉන්න ඔයාට හොඳින් ශ්‍රවණය කරන ඔයාට මේ සියල්ල අඩු නැතුව ඉගෙන ගන්න හැකියාව තියෙනවා. then why අන්නේ ෆ්‍රේස් එකයි අපි භාවිත කරන්න ඕනේ එහෙනම් ඇයි කියන අදහස ගෙන දීම සඳහා. then why didn't you tell me about it? then why didn't you tell me about it? අන්න ඒ විදිහටයි ඒක අහන්න ඕනේ. then why didn't you tell me about it? එක සැරේ කියන්න බැරි නම් මේක කොටස් කරගෙන ප්‍රැක්ටිස් කරන්න. then why didn't you tell me about it? then why didn't you tell me about it? අපි ස්ට්‍රෙස් කරන්න ඕනේ බර කොට කියන්න ඕනේ why කියන පදය. එතකොටයි එහෙනම් ඇයි ඔයා මට ඒක කිව්වේ නැත්තේ? එහෙනම් ඇයි ඔයා මට ඒ ගැන කිව්වේ නැත්තේ? අන්න ඒ අදහස හොඳින් එළියට ගන්න පුළුවන් වෙන්නේ එතකොට විතරයි. then why didn't you tell me about it? එහෙනම් ඇයි ඔයා මට ඒ ගැන කිව්වේ නැත්තේ? ඉතින් මේ වාගේ වාක්‍යයකට වඩා දෙයක් බලාපොරොත්තු වෙන කෙනෙකුට මෙන්න ඊට අවස්ථාව. now look at this. you said that you were going to wake up early in the morning. you said ඔයා කිව්වා that you were going to wake up early in the morning. ඔයා උදේම නැගිටින්න යනවා කියලා කිව්වනේ. then why did you oversleep? මතකනේ අපි බර කොට කියන්න ඕන පදය why. then why did you oversleep? ඇයි එහෙනම් ඔයා වැඩිපුර නිදාගත්තේ? oversleep වැඩිපුර නිදා ගන්නවා. ඔයා කිව්වනේ උදේම නැගිටිනවා කියලා. එහෙනම් ඇයි ඔයා වැඩිපුර නිදාගත්තේ? ඔන්න ඒකට උත්තරයක් දෙනවා මේ විදිහට. you know ඔයා දන්නවද? you know ඔයා දන්නවද? my alarm didn't go off. my alarm didn't go off. මගේ alarm එක වැදුන්නේ නැහැ. that's why අන්න ඒ නිසායි I didn't wake up. මම නැගිට්ටේ නැත්තේ. මම අවදි වුණේ නැත්තේ. ඔයා දන්නවද? alarm එක වැදුන්නේ නැහනේ. අන්න ඒකයි එහෙම නැත්නම් අන්න ඒ නිසායි මම නැගිට්ටේ නැත්තේ. the alarm didn't go off. මෙන්න මතක තියාගන්න අපි පාවිච්චි කරන්න ඕන phrasal verb එක තමයි go off. go off. alarm එක වදිනවා කියන අදහස ප්‍රකාශ කිරීමේදී එතන අර වදිනවා alarm එක වදිනවා කියන අර්ථය ගන්නට අපි පාවිච්චි කරන්න ඕන phrasal verb එක තමයි go off. එහෙමනම් මේකේ past tense එක අපි දන්නවා went off කියලා. alarm එක වැදුනා කියන්නේ කොහොමද? the alarm went off on time. හරි වෙලාවටම alarm එක වැදුනා. alarm එක වැදුනේ නැහැ. the alarm didn't go off. ඒ දේවලුත් මේ ගමම අපි ඉගෙන ගමු. then why did you ask me to come today? then why did you ask me to come today? එහෙනම් ඇයි ඔයා මට අද එන්න කිව්වේ? නැවත නැවතත් කියන්නේ ස්ට්‍රෙස් කරන පදේ මොකද්ද? why. then why did you ask me to come today? එහෙනම් ඇයි ඔයා මට අද එන්න කිව්වේ? you insisted. insisted කියන්නේ තරයේ කියා සිටියා. you insisted that you were going to do your homework. ඔයා homework කරන්න යනවා කියලා කිව්වනේ දැන්. then why are you playing video games? එහෙනම් ඇයි ඔයා ওই video games ගහ ඉන්නේ? ඔන්න එතකොට දරුවා කියනවා මෙහෙම. I finished my homework earlier. මම මගේ homework ටික කලින් අවසන් කළා. finished මේක past tense එකේදී උච්චාරණය කරන්නේ at ශබ්දයෙන් finished. I finished my homework earlier. මම මගේ homework ටික කලින් අවසන් කළා. වේලාසනින් අවසන් කළා. so now I'm taking a rest. ඉතින් දැන් මම මේ rest එකක් ගන්නවා. instead of a rest you can use break. a break. so now I'm taking a rest. or else you can say so now I'm taking a break. ඉතින් දැන් අන්නේ අදහස සඳහා so now පාවිච්චි කරනවා. එතනදී බර කරලා කියන්න ඕන වචනේ තමයි now. so now
I am taking a rest. ඔන්න පොඩි වාක්‍යයකට අපි දැන් එනවා. Then why are you talking to me like that? එහෙනම් ඇයි ඔයා මට ඒ විදිහට කතා කරන්නේ? Then why are you talking to me like that? එහෙනම් ඇයි ඔයා මට ඒ විදිහට කතා කරන්නේ? කොහොමද කියන්නේ? Then why are you talking to me like that? You insisted you were going to clean up your room. ඔයා කිව්වනේ ඔයා කාමරේ පිරිසිදු කරන්න යනවා කියලා. Then why is it still messy? එහෙමනම් ඇයි තාමත් ඒක මේ අපිලිවෙලට එහෙම ඇදලා දාලා messy? අන්න එතකොට අපි පාවිච්චි කරන adjective එක මොකද්ද? messy. ඔන්න gap filler එකක් අපි පාවිච්චි කරනවා. Actually I got busy with other things. මම මේ අනෙක් දේවල් එක්ක busy වුණා, කාර්යබහුල වුණා. ඇත්තටම උඩින් busy කියලා තිබුණාට ඔක උච්චාරණය කරනකොට iz ශබ්දයක් එන විදිහට busy කියලා කියන්න ඕනේ. But I'll clean it up soon. But I'll clean it up soon. Clean up කරනවා කියන්නේ පිරිසිදු කරනවා. Tidy up කියලා කියන්නේ අස්පස් කරනවා. නැවතත් කියන්නද? Tidy up කියන්නේ අස්පස් කරනවා. Clean up කියලා කියන්නේ පිරිසිදු කරනවා. ඉතින් clean කියන පදේ යොදන්නත් පුළුවන්. නමුත් කතාවේදී මේ up එකක් දාලා කතා කරනවා. හැම තැනකටම අපට ඕන විදිහට ওই වැඩේ කරන්නත් බෑ. පොඩි උදාහරණයක් කියන්නම්කෝ. දැන් butter කියන්නේ මොනවද? butter වලටනේ. ඒ වගේම butter ගානවට කියන්නේ butter තමයි. butter the bread. butter the bread කියන්නේ පාන් වල butter ගාන්න. දැන් බැරි වෙලාවත් උකට up දැම්මොත් කොහොම හිටියේද? butter up. butter up කියන්නේ අපි අර කතාවේදී කියන්නේ අනේ මේ ඔයා මට butter ගාන්න දෙන්න එපා. අන්න ඒ අදහස තමයි butter up කියලා කිව්වොත් වෙන්නේ. Don't try to butter up me. You don't try to butter up me. ඉතින් බලන්න up එක අපි අනවශ්‍ය විදිහට භාවිතා කළොත් වෙන අර්ථයක් එන්නේ. Then why don't you try to understand me? එහෙනම් ඇයි ඔයා මාව තේරුම් ගන්න උත්සාහ කරන්නේ නැත්තේ? You insisted කිව්වේ මොකටද? ඔයා තරේ කියා සිටියා කියන අර්ථය කියන්න තමයි මේ තියෙන්නේ. You insisted that you were going to stop procrastinating. Procrastinating කියන්නේ මොකක්ද? ඒක හැදින්නේ මෙන්න මේ කියන ක්‍රියාපදයෙන්. Please listen to this carefully. Procrastinate. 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 That's the verb. That means to delay. To delay taking action. To wait until later. යම් දෙයක් ක්‍රියාත්මක කරන්න ප්‍රමාද වෙනවා. කාලය ගන්නවා. ඉතින් මීට සමාන පදසේ තමයි අපි postpone කල් දානවට කියන්නේ. postpone, put off, ඇතැම් වෙලාවට put back, ඒ වගේම delay, ඒ වගේම මොන වචනයක් තමයි Procrastinate. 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 මේක American English වලින් කියනකොට පොඩ්ඩක් වෙනස් වෙනවා pronunciation එක. crastinate කියන එක crastinate කියලා කියවෙනවා. Procrastinate. Procrastinate. එහෙමනම් ඒකට ing දානවා procrastinating කියලා. දැන් මොකද්ද තේරුම? කල් දැමීම, වැඩ කල් දැමීම. ඔයා තරේ කියා සිටියනේ ඔයා වැඩ කල් දැමීම නවත්තනවයි කියලා. You insisted that you were going to stop procrastinating. Then why haven't you started yet? එහෙනම් ඇයි තාමත් ඔයා පටන් ගන්නේ නැත්තේ? You're right. ඔයා හරි. But the thing is ඔන්න තවත් ලස්සන phrase එකක්. නමුත් කාරණේ තමයි නමුත් මේකනේ වැඩේ කියන්නේ. අන්නේ අදහස කියන්නේ ඉංග්‍රීසිය පාවිච්චි කරන්න ඕන ඔයා. But the thing is කියන phrase එක. You are right. ඔයා හරි. But the thing is නමුත් කාරණේ තමයි නමුත් වැඩේ කියන්නේ I'm still gathering the necessary materials before I begin. I'm still gathering. මම තාම එකතු කරනවා. The necessary අවශ්‍ය කරන materials අමුද්‍රව්‍ය before I begin. මම පටන් ගන්න කලින්. Then why didn't you call me? Or else you can say phone me. Then why didn't you call me? එහෙනම් ඇයි ඔයා මට කෝල් කරේ නැත්තේ?
Then why don't you speak in English? එහෙනම් ඇයි ඔයා ඉංග්‍රීසියෙන් කතා කරන්නේ නැත්තේ? Then why don't you speak in English? එහෙනම් ඇයි ඔයා ඉංග්‍රීසියෙන් කතා කරන්නේ නැත්තේ? One day you told me that you were going to start learning English. ඔයා ඉංග්‍රීසි ඉගෙන ගන්න පටන් ගන්න යනවා කියලා ඔයා එක දවසක් මට කිව්වනේ. Then why haven't you started yet? එහෙනම් ඇයි ඔයා තාමත් පටන් ගන්නේ නැත්තේ? අනිත් කෙනා කියනවා මෙහෙම. You're right. ඔයා හරි. But the thing is, නමුත් කාරණේ තමයි ඒ වුණාට වැඩේ කියන්නේ finding a good teacher. හොඳ ගුරුවරයෙකු සොයා ගැනීම. ඔන්න ගුරුවරයා ගැන විස්තර කරනවා relative pronoun එකක් භාවිතයෙන්. Who allows to practice. Who allows to practice. පුහුණු වෙන්න ඉඩ දෙන. English speaking. ඉංග්‍රීසි කතාව පුහුණු වෙන්න ඉඩ දෙන. කොහෙද? In the class. පන්තියේ. එතකොට සමස්ත තේරුම මොකක්ද? පන්තිය තුල එහෙම නැත්නම් පන්තියේදී ඉංග්‍රීසි කතාව පුහුණු වෙන්න ඉඩ දෙන ගුරුවරයෙකු හොයා ගැනීම තමයි ප්‍රශ්නේ කියලා කියනවා. අන්න එහෙම ප්‍රශ්නයක් ඔයාටත් තියෙනවා නම් එහෙම නැත්නම් ඔයාගේ හිත මිතුරෙකුටත් තියෙනවා නම් මෙන්න මේක තමයි ඊට තියෙන එකම විසඳුම. ඔයාට මගේ online classes, physical classes, ඒ වගේම residential classes වලට සම්බන්ධ වෙන්න පුළුවන්. Hi everyone, I am Shadi Premchandra, retired army officer. Today I thought to make a video like this to bring you an important message regarding English language. Because today we can't keep away from this language at all. We know nowadays how people are struggling to learn this language. Some people give up learning this language because of that effort. Sometimes they may not be able to find out a good English teacher. I also had a lot of problems then with this language. Although I spoke in English, I made so many grammatical mistakes. To overcome from this grammatical mistake, I needed to find out a good English teacher with proper instructions. If you join Saman Yapa classes, you can find all these opportunities. I'm a teacher. Throughout my life, I participated in numerous English courses. Actually, I was able to enhance my skills to this level with Mr. Yapa's guidance. The way of his teaching, articulate expression, pronunciation, dedication, motivation, and also his humbleness impressed me a lot. I can highly recommend him as one of the best teachers.